ඔයාලා කවුරු හරි දැකලා තියෙනවා නම් දන්නවා ෆ්ලැමින්ගන් කුරුල්ලන් නිතරම එක කකුලකින් සිටගෙන ඉන්නවා. ඉතින් ඇත්තටම ඒකට හේතුව මොකක් වෙන්න ඇද්ද? ඇත්තටම ඒ සත්තුෝ එයාලගේ ශරීරයේ උණුසුම රැක ගැනීමට තමයි මෙහෙම කරන්නේ. එතකොට ශ්‍රී ලංකාවේ ඉතාමත් ජනප්‍රිය ටුක් ටුක් කියන්නේ මොන වාහනයට යොදාගෙන ඇති අන්වර්ථ නාමයක් කියලා හිතන්නේ? ඒක නම් අපි හැමෝම දන්න උත්තරයක්. ත්‍රිරෝද රථය තමයි උත්තරේ වෙන්නේ. එතකොට ලෝකයේ කුඩාම සාගරය මොකක් වෙන්න ඇද්ද? ආර්ක්ටික් සාගරය තමයි උත්තරේ වෙන්නේ. එතකොට සැබෑ ලෙසම පියාසර කළ හැකි එකම ක්ෂීරපායී සත්වයා කවුරු කියලාද ඔයාලා හිතන්නේ? වවුල තමයි උත්තරේ වෙන්නේ. එතකොට මේ දේජා වූ කියලා කියන්නේ මොකක් වෙන්න ඇද්ද? ඇත්තටම මේක කියන්නේ අලුත් දෙයක් වුණත් අපිට ඒක මීට කලින් වෙලා තියෙනවා වගේ අර අපිට දැනෙන හැඟීම තමයි මෙන්න මේ දේජා වූ කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපි ෆලෝ කරලා තියාගන්න..